බ්‍රෑන්ඩ් නිව් ෆෝන් වලටත් ඔයාට හම්බෙන්නේ මාස 12ක වොරන්ටි එකක්. අපි යූස් ෆෝන් වලටත් දෙනවා මාස 6ක වොරන්ටි එකක්. නිකම්ම නිකම් වොරන්ටි එකක් නෙමෙයි, අපි දෙන්නේ ෆෝන් ටු ෆෝන් වොරන්ටි එකක්. මාස 6ක් සම්පූර්ණයෙන්ම. ඔයාට රුපියල් 40,000 රේන්ජ් එකේ ශ්‍රී ලංකාව ඇතුළතදී මිලදී ගන්න පුළුවන් Samsung phone එකකට තියෙන A07, A06 වගේ mobile phones. Entry level mobile phones වුණ A07 වගේ ෆෝන් වල කොමන් එන ප්‍රශ්න කිහිපයක් පාවිච්චි කරපු හැමෝම දන්නවා. A05, A06, A07 තුනේම ඩිස්ප්ලේ ප්‍රශ්න වගේ දේවල් එනවා. ඉතින් මේ ෆෝන් දෙකේම ඩිස්ප්ලේ දෙක සාමාන්‍ය A07 එකට වඩා සෑහෙනම හොඳ මට්ටමකින් තියෙනවා. A42 model එකේ නම් සුපර් ඇමෝලෙඩ් ඩිස්ප්ලේ එකක් එනවා. White 5 එකේ එන්නේ LCD Full HD panel එකක්. මාරම ස්මූත් ඩිස්ප්ලේ දෙකක් තියෙන්නේ. ඊට අමතරව මේ දෙකේම එන්නේ mid range processors. A42 Snapdragon chipset එකක්. මේකෙත් MediaTek Dimensity 700 වගේ මට මතක. ඒ වගේ ප්‍රොසෙසින් පවර් එකක් තියෙනවා මේ ෆෝන් දෙකටම. ඉතින් මේ ෆෝන් දෙකම ඔයාට A07 එකට වඩා අඩු මුදලකට ගන්න පුළුවන්. මාස 6ක වොරන්ටි හම්බ වෙනවා. මේ ෆෝන්ස් ක්‍රෙඩිට් කාඩ් තියෙන අයට ගෙවන්න ගන්නත් පුළුවන්. ඉතින් හොඳ ඩිස්ප්ලේ ක්වොලිටි එකක් බලාපොරොත්තු වෙන කෙනෙක්ට සාමාන්‍ය එදිනෙදා වැඩ කටයුතු ටික කරගන්න වගේම ගේම්ස් ප්ලේ කරන්න වගේ දේවල් වලට උනත් A07 එකට වඩා හොඳ ඩිවයිස් එකක් තමයි අපි අද මේ වීඩියෝ එකෙන් ගෙනාවේ. ඔයාලටත් පුළුවන් මේ ඩිවයිස් ඔන්ලයින් පර්චේස් කරන්නත් පුළුවන්, ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. හැමෝටම මාස 6ක ෆෝන් ටු ෆෝන් වොරන්ටි එකක් හම්බ වෙනවා. වැඩි විස්තර සඳහා පහත දාලා තියෙන නම්බර් එකට මැසේජ් එකක් දාන්න.